ඔන්න ඉතින් අදත් ඉතින් ආදරෙන් සහ ගෞරවයෙන් පිළිගන්නවා ඉතින් යාළුවනේ මගේ YouTube channel එක ඉතින් අදත් ඉතින් කතා කරන්න යන්නේ e-money website එක ගැන. ඉතින් වැඩි කතා නැතුව ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලාම ඉතින් කතා කරමු. මෙන්න මේක තමයි ඉතින් සයිට් එක. ඉතින් යාළුවනේ මේ සයිට් එක ඉතින් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් Google එකේ ඉතින් 2captcha කියලා සර්ච් කරලා ඉතින් ගන්න පුළුවන්. මේක ඉතින් යාළුවනේ ඔයාලට පළවෙනියෙන් ඉතින් Gmail එක ඉතින් දීලා ලොගින් වෙන්න තියෙන. ඉතින් හැමෝම දන්නවා ඉතින් දැන් Gmail එක දීලා ලොගින් වෙන්න. ඉතින් ඒ ගැන කියලා දීලා වැඩක් නෑ. හරිද? ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙතන තියෙන ඔයාලට පේනවා ඉතින් මේකෙන් මේ ඉන්ටර්ෆේස් එක ඉතින් මේ විදිහට පේනවා. ඉතින් දැන් මං අර්න් කරලා තියෙන ගාන මේ ටිකෙන් පෙන්නනවා. හරිද? ඉතින් ඊට පස්සේ ඉතින් යාළුවනේ මේකේ තියෙන ඉතින් යාළුවනේ මේකේ මේ රේටින් එක මේ වල පෙන්නනවා. ඉතින් ඔයාලට ඉතින් යාළුවනේ මේක අර්න් කරන්න දැන් ඉතින් යාළුවනේ මේ උඩම තියෙන කැප්චර් කියන එක ඉතින් යාළුවනේ මෙන්න මේ වෝකර් කියන එක දාන්න ඉතින්. හරිද? ඊට පස්සේ ඉතින් යාළුවනේ ස්ටාර්ට් වෝක් කියලා එනවා ඔන්න ඔහොම එකක් ඉතින්. හරි ඊට පස්සේ ඉතින් යාළුවනේ මේක ඉතින් මෙන්න මේ විදිහට ඉතින් ඇප් එකක් තියෙනවලු ඩවුන්ලෝඩ් කරගන්න ඉතින් Windows වලට තියෙනවලු Android වලට තියෙනවලු වෙනම ඉතින් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඉතින්. මේක ඒකෙන් මේ ඒ ඇප් එකෙන් වැඩිපුර ඉතින් ගෙවෙනවා ඉතින්. ඒ කියන්නේ මේකට ගෙවනවට වඩා ඒකෙන් ගෙවෙනවා. ඒක ඉතින් ඩවුන්ලෝඩ් කරගන්න ඔයාලට පුළුවන් මෙතන තියෙන Android phone එකකින් මේකට ආව නම් දැන් ඔයා. නැත්තම් මම වගේ PC එකකින් ආව නම් මෙතන Windows වල ඉතින් මෙතෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ආයෙ ඉතින් ඊට පස්සේ ඔයාලට Gmail එක මේ මෙතන use profile කියන තැන ඉතින් යාළුවා වගේ Gmail password first name last name මෙහෙම මාරු කරගන්න ඉතින් මේ ටිකෙන් පුළුවන්. හරි ඊට පස්සේ මේකට දීලා තියෙන මේ ඔයා ආයෙ දීලා ආපු name මේ password එක ඉතින් ක්‍රියේට් කරගන්න පුළුවන් ආයෙත් වෙනම එකක්. හරි ඉතින් යාළුවා ඔන්න ඔය විදිහට ඔය ටික තියෙන්නේ. ඊට පස්සේ ඉතින් යාළුවනේ ඔයාලට මෙතන QR එකක් තියෙනවා. ඉතින් ඒකත් පුළුවන් ඉතින් ඔයාලට මේ කරන්න. හරි ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙන්න මම මෙතන මේ start working කියන එක දෙනවා ඉතින්. ඊට පස්සේ දැන් earn කරන්න එන්නේ ඉතින් මම දැන්. හරි ඉතින් මයික් මං ක්ලෝස් කරගන්නවා. හරි ඉතින් යාළුවනේ ඔයාලට දැන් මේ විදිහට පේනවා. මේක ඉතින් වයිට් එක දාගන්න පුළුවන් මෙන්න මෙතන ඔබලා. හරි මං දැන් වයිට් එක දාලා තින්නේ. හරි මෙතන සද්ද ඔයාලට දාගන්න පුළුවන්. හරි දැන් ඔයාලට මේ විදිහට තියෙනවා. මං ඉතින් මෙන්න මේ ස්ටාර්ට් කියන එක දෙනවා. හරි ඔන්න දැන් මට මේ යට ටයිම් එකක් යනවා. ටයිම් එක ඇතුළට දැන් පුරවන්න තියෙන්නේ. හරිද? මේක මං දෙනවා ඉතින්. හරි ඉතින් යාළුවනේ ඒක හරි ඉතින් ඔයාලට පේනවා මෙතන ඉතින් වැටෙන එකක් හරි කියලා. ඒකේ බැලන්ස් එක ඉතින් මෙතන එකතු වුණා. දැන් මට මේක ටයිප් කරන්න තියෙන්නේ ඉතින් යාළුවනේ මෙතන. හරි ඉතින්. මෙතන මං මෙන්න මෙහෙම MT4 කියලා ඉතින් ඩවුන්ලෝඩ් කරනවා. ඉතින් ඔයාලට පේන්න මේ චුට්ටක් ඒක බලන්න පුළුවන්. ඉතින් මං ඕක දුන්නේ ඉතින් අන්න ඒක වැරදිලු ඉතින්. හරිද? ඒක වැරදි කියලා පෙන්නනවා. හරි ඔන්න ඔය විදිහට ඒක වැරදි. දැන් අපිට ඉතින් ආයෙත් ඔන්නෝම දෙන්න පුළුවන්. ඒකට ඉතින් වැරදුනත් අවුලක් නෑ. ඉතින් මේ ගණන් එකතු වෙනවා. ඊට පස්සේ ඉතින් යාළුවනේ මේක ඔන්න ඔය විදිහට ඉතින් යාළුවනේ මේ ආවා ඉතින්. දැන් ඉතින් මේක ආයෙත් දෙනවා. මං ඉස්සෙල්ලා මං හිතන විදිහට සිම්පල් කැපිටල් වරද්දලා දුන්නේ. අන්න ඒ සීන් එක තියෙන්නේ ඉතින් යාළුවනේ. ඔව්. ඔන්න ඉතින් යාළුවනේ දැන් හරි ඉතින් ඔන්න ඕක. හරි ඉතින් ඔයාලට පේනවා ඉතින් ඒක හරි දැන් නම් ඉතින්. ඔයා සිම්පල් කැපිටල් ඉතින් හරියට බලලා ඉතින් හරියටම ටයිප් කරන්න. එතකොට තමයි බැලන්ස් එකට එකතු වෙන්නේ. ඒ විදිහට පුළුවන් ඉතින්. හරි ඒ ගානත් එකතු වුණා මෙතන 3යි කියලා ආවා. ඉතින් ඔන්න ඔයාලට මේකත් ඉතින් කරන්න පුළුවන්. දැන් මම මේක කරන්නේ නෑ. ඉතින් බැක් වෙනවා ඉතින්. හරි ඉතින් යාළුවනේ මේකට ඇවිල්ලා ඉතින් ඔයාලට දැන් විඩ්‍රෝ එකක් දාගන්න ඉතින් යාළුවනේ යන්න මේ විඩ්‍රෝ එකක් දාගන්න යන්න පුළුවන් දැන් ඉතින්. මෙතන ඉතින් යාළුවනේ මෙන්න මේක දෙන්න ඉතින්. හරි ඉතින් ඔන්න ඕක දුන්නාන් පස්සේ ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ඉතින් විඩ්‍රෝ දාන තියෙන ඉතින් මොන වලින්ද කියලා. මේක ඉතින් යාළුවනේ ට්‍රෝන් මේ ට්‍රෝන් කියන කොයින් එකට දාන්න පුළුවන් ඩොලර් එකයි සත විස්සෙන් පුළුවන් ඉතින්. හරි ඊට පස්සේ USDT මේ. BP කියන 20 coin එකකින් දාන්න පුළුවන් ඩොලර් දෙකෙන් ඉතින්. ඊට පස්සේ USD TRC 20 මේ කියන එකෙන් ඩොලර් 100න් දාන්න පුළුවන්. ඊට පස්සේ Binance Cash කියන එකෙන් දාන්න පුළුවන් 0.25න් ඉතින්. ඊට පස්සේ මේ TM කියන කොයින් එකෙන් ඉතින් දාන්න පුළුවන් ඩොලර් එකෙන්. ඊට පස්සේ VM Z කියන කොයින් එකෙන් දාන්න පුළුවන් ඉතින් යාළුවනේ මෙන්න මේ ගාන ඉතින්. ඔයාලට ඉතින් මේ කරන්න තියෙන්නේ ඉතින් ඔන්න දැන් මේක දුන්නා. මෙතනට ඉතින් Tron wallet address එක විතරයි දෙන්න තියෙන්නේ. ඒක දීලා ඉතින් සේව් කරන්න තියෙන්නේ. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට විඩ්‍රෝ එක ගන්න පුළුවන් ඉතින්. හරි ඉතින් යාළුවනේ, වීඩියෝ එක හොඳ නම් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් සෙට් වෙලා ඉන්න ඉතින් යාළුවනේ. මගේ දෙවෙනි channel එක තියෙනවා ඉතින් යාළුවනේ, ඒකත් ඉතින් දැන් ගිහලා සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් තියාගන්න. හරි ඉතින් මේකේ එකේ දෙකේම එක දිගට වීඩියෝ දාන්නේ මම. එහෙනම් දවසක් කරලා දවසක් දාන්නේ අනිවාර්යයෙන් ඒකත් සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න. හරි ඉතින් යාළුවනේ දැක්කනේ ඔන්න ඉතින් මෙන්න මේ channel එක තමයි ඉතින් යාළුවනේ channel එක ඉතින්. ඔයාලට ඉතින් යාළුවනේ මේ channel එකේ ඉතින් මේ ඊමනි වීඩියෝ ඉතින් දිගටම බලා ගන්න පුළුවන්. ඒකින්ද ඉතින් මේක සෙට් වෙලා ඉන්න ඉතින් මේකත් එක්ක. හරි ඉතින් අදට ගිහිල්ලා එන්නම්.